Hi guys, මීමුරේ part 2 video එක අරන් තමයි අපි අද ආවේ. කඳුළු තිබුණාද මාවතේ. අපි මීමුරේ යන ගමන් ආවේ නයින් නච් බලන්න. හන්දාම ජීවිතේ. අපි නයින් නච් වල ඉද්දි හිතුවේවත් නැති වෙලාවක ට්‍රේන් එකක් ආවා. පැදුරු නැති රෑක නිදිමතේ. මීමුරේ යන දුෂ්කර ගමන අපි පටන් ගත්තා. අපි පාවෙන ලෝකේ ඇවිදින මීමුරේ කියන්නේ හරිම ලස්සන ප්‍රදේශයක්. දවසක පාවේදෝ අහසේ හඳ අල්ලන් ආස ගමනේ. අවට සුන්දරත්වයත් බලාගෙන මීමුරේ ඓතිහාසික ගම්මානයට ඇතුල් වුණා. මීමුරේ කියන්නේ නගරයෙන් ඈත ගොඩක් දුෂ්කර ගම්මානයක්. නකල්ස් කඳුවැටියෙන් වටවුණු මීමුරේ ඓතිහාසික ගම්මානය හිතට පුදුම සතුටක් ගෙනාවා. හෙල්මළු ක්‍රමයට අස්වද්දපු කුඹුරු යායක් තිබුණා. ගොවිතැන්වල යෙදුණු හැම කෙනෙක්ම වගේ කඩිසරයි. යන්ත්‍ර සූත්‍ර නම් නැති තරම්. කුඹුරු මැදින් යද්දි ඒක වෙනම ෆීලිං එකක්. හීන් ගඟේ සිසිලස පුදුම විදියට දැනුණා. එතකොට මට මතක් වුණේ සූර්ය අරුණ චිත්‍රපටය. මේ තියෙන්නේ සූර්ය අරුණ චිත්‍රපටය රූගත කරපු තැන. මේ තියෙන්නේ මම කියපු හීන් ගඟ. මේ දේවල් ටික තමයි මේ ව්ලොග් එකේ වුණේ. අපි තවත් ව්ලොග් එකකින් හම්බෙමු. පරිස්සමෙන් ඉන්න. බයි..